ආයිබෝන් කියලා පිළිගන්න ඕගොල්ලෝ හැමදෙනාම මගේ Learn with Rams YouTube channel එකට අද දිනේදී සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වන්නේ තොරතුරු සහ sannivedana තාක්ෂණ විෂය 7 ශ්‍රේණිය 3 වන පාඩම පරිගණක පද්ධතියේ ආරක්ෂාව පිළිබඳව. අපි මුලින්ම දුවේ පුතේ පරිගණක පද්ධතියක ආරක්ෂාව කියන්නේ මොකක්ද කියන එක පිළිබඳව සාකච්ඡා කරමු. මූලිකවම පරිගණක පද්ධතියක කියන්නේ පැවැත්ම සහ ආරක්ෂාව සඳහා අපිට විවිධ උපක්‍රම ආරක්ෂිත කියන්නේ පූර්ව ආරක්ෂණ උපක්‍රම යොදා ගන්න තිබීම වැදගත් වෙනවා. පරිගණක පද්ධතිය ආරක්ෂාව අපිට ප්‍රධානවම කොටස් දෙකකට වෙන් කරන්න පුළුවන්. දෘඩාංගවල ආරක්ෂාව සහ මෘදුකාංගවල ආරක්ෂාව කියලා. මුලින්ම අපි පරිගණකයක දෘඩාංග ආරක්ෂා කරගන්නේ කොහොමද කියන එක පිළිබඳව සාකච්ඡා කරමු. පරිගණකයක අතින් ඇල්ලිය හැකි මෙන්ම දැකිය හැකි අපිට S දෙකෙන් දකින්න පුළුවන් කොටස් තමයි අපි පරිගණක දෘඩාංග. එහෙම නැත්නම් හાર્ඩ්වෙයාර් ඒ කියන්නේ දෘඩාංග සංරචක කියලා හඳුන්වන්නේ. මේවාට නිශ්චිත හැඩයක් තියෙනවා. පරිගණකයක බාහිරින් පමණක් නොව පරිගණක පද්ධති ඒකක එහෙම නැත්නම් සිස්ටම් යුනිට් එක තුලද පරිගණක දෘඩාංග දක්නට ලැබෙනවා. මේකෙදි බාහිරින් දැකගත හැකි දෘඩාංග කිහිපයක් පෙන්වලා තියෙනවා සංදර්ශකය. කියන්නේ මොනිටර් එක, යතුරු පුවරුව, මූසිකය. ඒ වගේම දුවේ පුතේ පරිගණක පද්ධති ඒකකයේ තුල එහෙම නැත්නම් සිස්ටම් යුනිට් එක තුලත් දෘඩාංග තියෙනවා. RAM එක තියෙනවා, hard disk එක තියෙනවා, cooling fan තියෙනවා, DVD drive එක, motherboard එක, power supply එක, CPU එක ආදී වශයෙන් දෘඩාංග තියෙනවා. පරිගණක දෘඩාංගවල ආරක්ෂාවට තර්ජනය මතුවේ හැකි අවස්ථා පිළිබඳ සාකච්ඡා කළොත් දුවේ පුතේ ප්‍රධාන ආකාර කිහිපයක් තියෙනවා. අධික විදුලි ධාරාවක් ලැබීම මගින් සිදුවෙන්න පුළුවන්. හදිසි විදුලි විසන්ධි වීම මගින් සිදුවෙන්න පුළුවන්. පරිගණක පද්ධතිය ඇතුළත අධික ලෙස රත් වීම මගින් සිදුවෙන්න පුළුවන්. පරිගණක දෘඩාංග මත දූවිලි තැන්පත් වීම සහ කෘමිය උදුරු මගින්, සොර සතුරු උදුරු මගින් මේ ආදී වශයෙන් දෘඩාංග වලට හානි සිදුව හැකි ආකාර තියෙනවා. මීළඟට අපි සාකච්ඡා කරමු පරිගණකයක දෘඩාංග සංරචක ආරක්ෂා කර ගැනීමට මොනවද අපිට කරන්න පුළුවන් කියලා. ඒකෙදි පළවෙනි කොටස විදියට විදුලිය නිසා පරිගණකයට සිදුවන හානි අපිට අවම කරන්න පුළුවන්. අනවරත ජව සැපයුම් භාවිතා කරන්න පුළුවන්. ඒකට අපි uninterruptible power supply කියලා ඉංග්‍රීසියෙන් කියනවා. ඒක කෙටි කරාම UPS කියලා හඳුන්වනවා. මේකෙදී අපි අනවරත ජෛව සැපයුමක් කරහා විදුලිය ලබා දීම මගින් දුවේ පුතේ හදිසියේ විදුලි බිඳ වැටීමකදී ක්ෂණිකව විදුලිය විසන්ධි නොවි යම්කිසි කාලයක් අපිට විදුලිය ලබා දීම සිදු කරනවා. ඒකෙන් අපිට අපේ පරිගණකයෙන් යම්කිසි කාර්යයක් සිදු කර හිටියනම් ඒක අපිට ඒක සේව් කරගන්න සහ පරිගණකය ෂට් ඩවුන් කර ගැනීම සඳහා අවශ්‍ය කාලය මගින් ලැබෙනවා. ඒ වගේම ෆියුස් විලායක භාවිතා කරන්න පුළුවන්. ඒකෙදී අධික ධාරාවක් ලැබීමෙන් පරිගණකයකට සිදුවන හානි වළකාලයි ජව සැපයුම් ඒකකය එහෙම නැත්නම් පවර් සප්ලයි යුනිට් ආදී බහුලවම මෙය භාවිතා වීම සිදු වෙනවා. ඒ වගේම දුවේ පුතේ වර්තමාන භාවිතයේ පහසුව සඳහා විලායක වෙනුවට සිඟිති පරිපත බිඳින මිනි සර්කිට් බ්‍රේකර්ස් MCB කියලා උපාංගයකුත් භාවිතා වෙනවා. මීට අමතරව සර්ජන ආරක්ෂක භාවිතය සර්ජ් ප්‍රොටෙක්ෂන් කියලා කියනවා. ඒකෙදී අධික ධාරාවක් ගලා යාම හෝ අකුණු ගැසීම ආදියෙන් පරිගණකය ආරක්ෂා වීම සිදු කරනවා. ඒ වගේම අධික විදුලි ධාරාවක් උපකරණය තුලට ගලා ඒම පාලනය කර එම විදුලිය භූගත කිරීම මෙමගින් සිදු වෙනවා. ඊළඟ කොටස තමයි පරිගණකයක් ඇතුළත අධික ලෙස රත් වීම කොහොමද අවම කරන්න කියලා. මේකෙදි පරිගණක විද්‍යාගාරය ඇතුළත වායු සමනය කිරීම සඳහා වායු සමීකරණ යොදා ගන්න පුළුවන්. ඒ වගේම දුවේ පුතේ පරිගණකය තුල අධික ලෙස රත් වන උපාංග මත සිසිලන පංකා සවි කිරීම කරන්නත් පුළුවන්. ඊළඟ කොටස භෞතික හානි වලින් පරිගණකය ආරක්ෂා කරගන්නේ කොහොමද කියලා. ඒකෙදි දූවිලි තැන්පත් වීම, අධික තෙතමනය, කෘමි උදුරු වැනි භෞතික හානි වලින් ආරක්ෂා වීම සඳහා පරිගණක විද්‍යාගාරය ඇතුළතම අපි පිරිසිදුව තබා ගැනීම අවශ්‍ය වෙනවා. ඒ සඳහා අපිට අනුගමනය කළ හැකි ක්‍රියාමාර්ග ටිකකුත් සඳහන් කරලා තියෙනවා දුවේ පුතේ. ඒකෙදි අපි කරන්න ඕන විද්‍යාගාරයට පාවාහන් රහිත වැතුළු වෙන්න ඕන. විද්‍යාගාරය තුල ආහාර පාන ගන්න හොඳ නැහැ.
නැහැ. කෘමීන්ගෙන් සහ මීයන් වැනි සතුන් විද්‍යාගාරයට ඇතුළු වීම වැළැක්වීමට උපක්‍රම යොදන්න පුළුවන්. හැකි සෑම විටම වායු සමීකරණ භාවිතා කිරීම, විද්‍යාගාරයේ පිරිසිදුව තබා ගැනීම, තෙතමනෙන් තොරව තබා ගැනීම. මේකෙදී ඔයගොල්ලන්ගේ වතුර බෝතල් එහෙම තියෙනවා නම් ඒක විද්‍යාගාරයේ පිටත තබලා විද්‍යාගාරයට ඇතුල් වීම සිදු කරන්න ඕන. ඊට අමතරව සඳහන් කරලා තියෙනවා දුවේ පුතේ පාවහන් ගලවා විද්‍යාගාරයට ඇතුළු වීම මගින් විද්‍යාගාරය තුළ වැලි දූවිලි ආදියෙන් තොර පරිසරයක් පවත්වා ගන්න පුළුවන්. ඒ වගේම විද්‍යාගාරයේ ඇති සියලුම පරිගණක තෙමසකට වරක්වත් පිරිසිදු කිරීමෙන් පරිගණකයේ පරිපත මත දූවිලි ආදිය රැඳීම වැළකෙනවා. ඒ වගේම විද්‍යාගාරය තුළ ආහාර ගැනීමෙන් බිම වැටුණු ආහාර කැබලි වලට කුහුඹුවන් වැනි කෘමීන් නැදී එන්න පුළුවන්. විද්‍යාගාරයේ තුල තෙතමනේ රැඳීම නිසා පරිපත ලුහුවත් ෂෝට් සර්කිට් වෙන්න පුළුවන්. මේ පිළිබඳව සැලකිලිමත් වෙලා කටයුතු කරන්න ඕන. ඊළඟ කොටසදී කියනවා සොර සතුරු වදුරු වලින් කොහොමද ආරක්ෂා කිරීමට අපි කරගන්න ඕන දේවල්. මේකෙදි පරිගණක විද්‍යාගාරයේ දොර ජනේල හොඳින් අගුළු දැමීම සිදු කරන්න ඕන. ඒ වගේම පරිගණක පද්ධති ඒකකය ඉබි අතුරු මගින් ආරක්ෂා කිරීම, ඊට අමතරව පිය වූ පරිපත රූපවාහිනී කැමරා අද වර්තමානයේ බොහෝ බහුලවම භාවිතා වෙනවා. ඒකට අපි ක්ලෝස් සර්කිට් ටෙලිවිෂන් කැමරාට වඩා CCTV කිව්වම ඔයගොල්ලෝ හැමදෙනෙක්ම දන්නවා. ඒ වගේ කැමරා භාවිතයෙන් අපිට සොර සතුරු උදුරු හානි වළක්වා ගැනීමට උපකාරී වෙනවා. ඊළඟ කොටස තමයි දුවේ පුතේ කොහොමද පරිගණකයක මෘදුකාංග සංරචක. දැන් අපි කලින් සාකච්ඡා කරා දෘඩාංගවල ආරක්ෂාවට මොනවද අපි කරන්න ඕන කියන එක. ඊළඟට අපි සාකච්ඡා කරමු පරිගණකයක මෘදුකාංග සංරචක ආරක්ෂා කරගන්නේ කොහොමද කියලා. පරිගණකයක මෘදුකාංග, ඒ කියන්නේ පරිගණකයේ තුල ඇති දත්ත තොරතුරු සහ විවිධ කාර්ය සඳහා යොදා ගන්න වැඩසටහන් පරිගණක මෘදුකාංග. එහෙම නැත්නම් සොෆ්ට්වෙයාර් ගණයට අයත් වෙනවා. මේකෙදි උදාහරණ දීලා තියෙනවා මෙහෙයුම් පද්ධතිය, වදන් සැකසුම් මුද්‍රකාංග, ලිපි ලේඛන ඇතුළත් ගොනු පින්තූර ඇතුළත් ගොනු ඒ ආදී වශයෙන්. ඊළඟට මෘදුකාංග තර්ජන මුද්‍රකාංග වලට තර්ජන ඇති විය හැකි අවස්ථා සඳහන් කරලා තියෙනවා දුවේ පුතේ. ස්වභාවික ආපදා, ත්‍රස්ත වදුරු ආදීන් වෙන්න පුළුවන්. අනවසර ප්‍රවේශ වීම, ආම්බුලන්ස ගොනු මැකී යාම හෝ උඩින් ලියවීම, අනිෂ්ට මෘදුකාංගවල ක්‍රියාකාරීත්වයන් හේතුවෙන් ඒ වගේම මෙහෙයුම් පද්ධතිය ඇති විය හැකි ව්‍යාකූලතා, හදිසි විදුලි බිඳ වැටි මේ වගේ අවස්ථා කිහිපයක් දක්වලා තියෙනවා. පරිගණකයක මෘදුකාංග සංරක්ෂක ආරක්ෂා කර ගැනීම සඳහා මොනවද අපිට කරන්න පුළුවන් වෙන්නේ කියන එක ඊළඟට දක්වලා තියෙනවා. මේකෙදී අනවසර ප්‍රවේශ වීම අපිට පාලනය කරන්න පුළුවන්. ඒකෙදී ආකාර දෙකක් සඳහන් කරලා තියෙනවා. මෘදුකාංගමය විසඳුම් ලබා දෙන්න පුළුවන්. එහෙම නැත්නම් භෞතික අගුල් භාවිතයෙන් සිදු කරන්න පුළුවන්. ඊට අමතරව අනිෂ්ට මෘදුකාංගවල ක්‍රියාකාරීත්වය වළක්වා ගැනීම සඳහා ප්‍රතිවෛරස් මෘදුකාංග අපිට භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම විදුලි බිඳ වැටීම්, ස්වභාවික ආපදා, මෙහෙයුම් පද්ධතිය ව්‍යාකූලතා, ගොනු මැකී යාම හෝ උඩින් ලියවීම ආදීන් ආරක්ෂා වීම සඳහා උපස්ත පිටපත එහෙම නැත්නම් බෑකප් ලබා ගැනීම සිදු කරන්න පුළුවන්. ඊළඟට අපිට සඳහන් කරලා තියෙනවා එක් එක් කොටස වෙන්වෙන්ව විස්තර ඇතුව මේකෙදි පළවෙනියටම අනිෂ්ට මෘදුකාංගවලට එරෙහිව කොහොමද ආරක්ෂාව සැපීම සිදු කරන්න කියන එක පිළිබඳව සාකච්ඡා කරමු. පරිගණකයක මෘදුකාංගවල ආරක්ෂාවට තර්ජනය ලැබිය හැකි ප්‍රධාන ආකාරයක් ලෙස අනිෂ්ට මෘදුකාංග දක්වන්න පුළුවන්. මොනවද මේ අනිෂ්ට මෘදුකාංග කියන්නේ දුවේ පුතේ? අනිෂ්ට මෘදුකාංග කියන්නේ පරිගණක පරිශීලකකුගේ අවශ්‍යතාවයට එරෙහිව ක්‍රියාත්මක වෙමින් පරිගණකයේ ස්ථාපනය කර ඇති මෘදුකාංගවලට, පරිගණකයේ තැන්පත් කර ඇති දත්තාදියට, පරිගණක ජාලවලට, ඇතැම් විට පරිගණක දෘඩාංග පවා හානි කරන මිනිසා විසින්ම නිර්මාණය කර ඇති මෘදුකාංගයක් හෝ මෘදුකාංග කොටසක් අපිට අනිෂ්ට මෘදුකාංග, එහෙම නැත්නම් ඒකට ඉංග්‍රීසියෙන් කියන මැල්වෙයාර් සොෆ්ට්වෙයාර් කියන එක හඳුන්වන්න පුළුවන්. මේකෙදී අනිෂ්ට මෘදුකාංග වර්ග රැසක් තියෙනවා දුවේ පුතේ. මේ අතරින් සමහර අනිෂ්ට මෘදුකාංග දෙමහුන් ස්වරූපයක් ගන්නවා. එනම් වරින් වර විවිධ ස්වරූපෙන් තමයි ක්‍රියාත්මක වෙන්නේ. උදාහරණයක් විදියට එක් අවස්ථාවක පරිගණකයක වෛරසයක් ලෙස හැසිරෙන අනිෂ්ට මෘදුකාංගය තවත් අවස්ථාවක ත්‍රෝජන් අශ්වය එහෙම නැත්නම් ට්‍රෝජන් හෝස් කියලා ඉංග්‍රීසියෙන් කියනවා. ඒ විදියට හැසිරෙන්න පුළුවන්. මේකෙදී මීට අමතරව වැඩිදුරටත් ඔයගොල්ලන්ට අනිෂ්ට මෘදුකාංග වර්ග කිහිපයක් දක්වලා තියෙනවා.
ඒකෙදී පරිගණක වෛරස් කම්පියුටර් වෛරස් තියෙන්න පුළුවන්, කම්පියුටර් වෝම්ස් තියෙන්න පුළුවන්, ට්‍රෝජන් හෝස්, ඒ වගේම ස්පයිවෙයා කියන අනිෂ්ට මෘදුකාංග වර්ග දක්වලා තියෙනවා. ඒකත් සවිස්තරාත්මකව දක්වලා තියෙනවා දුවේ පුතේ කොහොමනවද පරිගණක වෛරසයක් කියන්නේ කියන එක මුලින්ම බලමු. පරිගණක මෘදුකාංගවලට හා ගොනුවලට සම්බන්ධ වෙමින් තම වෛරසයම අණුපිටපත් සාදමින් එහා මෙහා රැගෙන යන ආචරණ උපාංග හරහා අනෙක් පරිගණක වෙත ආසාදනය වීමේ හැකියාව ඇති ප්‍රධානතම අනිෂ්ට මෘදුකාංගයයි. දත්ත සහ තොරතුරු මකා දැමීම් වෙනස් කිරීම, මෘදුකාංග අඩපණ කිරීම වැනි දෑ සිදු කරන්න පුළුවන් මේ පරිගණක වෛරස් වලට. ඊළඟ ආකාරය තමයි පරිගණක වෝම්ස් කියන්නේ. ඉහත ආකාරයෙන්ම තර්ජන ඇති කිරීම සිදු කරනවා. මේ ප්‍රධානතම වෙනස පරිගණක ජාල සහ අන්තර්ජාල භාවිතයෙන් ස්වයංක්‍රීයව ව්‍යාප්ත වෙන්න පුළුවන්. මීළඟට ත්‍රෝජන් හෝස් බැලූ බැල්මට ප්‍රයෝජනවත් මෘදුකාංගයක් ලෙස පෙනී සිටින අතර භාවිතා කිරීම ආරම්භ කළ පසු පරිශීලකයට රහසින් තමයි අනර්ථකාරී කාර්යයන් සිදු කරන්නේ. මීළඟට ස්පයිවෙයා ස්පයිවෙයා පුද්ගලයෙකුගේ පරිගණක භාවිතයේ අන්තර්ජාල පරිහරණය ආදී තොරතුරු රහස්‍යගතව රැස් කර වෙනත් පාර්ශ්ව වෙත රහසින් ලබා දෙන අනිෂ්ට මෘදුකාංගයක්. මෙමගින් දත්ත සහ තොරතුරුවද වෙනත් පාර්ශ්ව වෙත රහසින් ලබා දිය හැකි වේ. මීළඟට දුවේ පුතේ අනිෂ්ට මෘදුකාංග වලින් සිදුවෙන්න පුළුවන් හානි දක්වලා තියෙනවා. ඒකෙදී දත්ත සහ තොරතුරු මකා දැමීම්, සැඟවීම්, වෙනස් කිරීම වෙන්න පුළුවන්. ඒ වගේම පරිශීලකයාගේ නොවන නව ලේඛන ගොනු නිර්මාණය කිරීම, මෘදුකාංග ක්‍රියා විරහිත කිරීම, මකා දැමීම, හැසිරීම වෙනස් කිරීම, ඒ වගේම පරිගණකයේ කාර්යක්ෂමතාව අඩාල කිරීම, පරිගණකයක් ක්‍රියා විරහිත කර දැමීම හෝ වරින් වර ප්‍රත්‍යාරම්භ කිරීම, පරිගණක ජාල සබඳතා බිඳ වැටීම සිදු වෙනවා. වරින් වර ක්‍රියා විරහිත වෙනවා. අන්තර්ජාලයේදී පෙරමෙන් සාමාන්‍ය අයුරින් කාර්යයන් සිදු කර ගන්නට හැකියාවක් නැහැ වැනි අසාමාන්‍ය තත්වයන් ස්ලෝ වෙන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවලදී ආචරණ උපාංගවල ධාරිතාවය අසාමාන්‍ය ලෙස අඩු වෙන්න පුළුවන්. මීළඟට සාකච්ඡා කරමු දුවේ පුතේ අනිෂ්ට මෘදුකාංග වලින් සිදුවන හානි වළක්වා ගැනීම හෝ අවම කිරීමට මොනවද ගන්න පුළුවන් පිළියම් කියන එක. මේකෙදී අපිට ප්‍රතිවෛරස් මෘදුකාංග එහෙම නැත්නම් ඇන්ටිවෛරස් සොෆ්ට්වෙයාර් ස්ථාපනය හා නිරන්තරයෙන් යාවත් කාලෙනික මේ අප්ඩේට් කිරීම සිදු කරන්න පුළුවන්. ඒ වගේම බාහිරින් සම්බන්ධ කරන ආචරණ උපාංග වෛරස් පරීක්ෂාවකින් එහෙම නැත්නම් වෛරස් ස්කෑන් සිදු කිරීමෙන් පසුව පමණක් විවෘත කිරීම. මේකෙදී බාහිර ආචරණ කියන්නේ පෙන් ඩ්‍රයිව් වගේ අපිට බාහිරින් දත් ඇතුළත් කරන උපාංග භාවිතයේදී අපි බොහෝසෙන් සැලකිලිමත් වෙන්න ඕනේ. ඒ වගේම ගිනි පව් ඒ කියන්නේ ෆයර්වෝල් සක්‍රිය කිරීම සහ නිවැරදි සැකසුම් කිරීම කරන්න පුළුවන්. අන්තර්ජාලය භාවිතා කරන්නේ නම් ආරක්ෂිත වෙබ් අඩවි පමණක් භාවිතා කරන්න ඕන. ප්‍රතිවෛරස් මෘදුකාංග මගින් පෙන්වන අසාදුගත බ්ලැක් ලිස්ටඩ් වෙබ් අඩවි භාවිතා නොකිරීම, තිරය මත එකවර පෙනී යන කවුළු පොප්අප්ස් මත ක්ලික් නොකිරීම, සැක සහිත විද්‍යුත් ඇපෑල සහ ඇමණුම් විවෘත නොකිරීම, එදිනෙදා කටයුතු සඳහා සාමාන්‍ය සීමිත ක්‍රියාවක් පමණක් සිදු කර හැකි පරිශීලක ගිණුමක් එහෙම නැත්නම් ලිමිටඩ් යූසර් account එකක් භාවිතා කරන්න පුළුවන්. පරිගණක මෙහෙයුම් පද්ධතිය ඇතුළුව සියලුම මෘදුකාංග යාවත්කාලින කර භාවිතා කිරීම සිදු කරන්න ඕන. ඒ වගේම මෘදුකාංගවල බලපත්‍ර සහිත මුල් පිටපත් ලබා ගන්න ව්‍යාජව භාවිතා වන මෘදුකාංග මගින් අනිෂ්ට මෘදුකාංග ව්‍යාප්ත වීමේ හැකියාවක් තියෙන නිසා. මීළඟට අපි සාකච්ඡා කරමු උපස්ථ පිටපත් ලබා ගැනීම කියන්නේ මොකක්ද කියන එක. මෘදුකාංග සංරචකවල පිටපත් තබා ගැනීමේ ක්‍රියාවලිය උපස්ථ එහෙම නැත්නම් අපි ඒකට කියනවා බෑකප්ස් තබා ගැනීම ලෙස හඳුන්වනවා. උපස්ථ ලෙස තබා ගන්නා පිටපත් මුල් පිටපත් අවස්ථානගත වූ ඒ කියන්නේ අස්ථානගත වූ විට හෝ පළුදු වූ විට භාවිතා කරන්න පුළුවන්. උපස්ථ පිටපත් තබා ගැනීම සඳහා විවිධ ආචරණ උපක්‍රම භාවිතා කරන්න පුළුවන්. ඒ කියන්නේ CD, DVD, බාහිර දෘඩ තැටි, ඒ වගේම පරිගණකයේ වෙනත් ස්ථානයක්, වෙනත් ගොනු බහලමක්, වෙනත් දාවකයක් වැනි ස්ථානයක පුළුවන් ඔයගොල්ලන්ට උපස්ථ පිටපත් තබා ගන්න. මීළඟට ප්‍රවේශ පාලනය කොහොමද ඇක්සස් කන්ට්‍රෝල් කරන්න කියන එක. මේකෙදි ප්‍රවේශ පාලනය සඳහා මෘදුකාංගමේ විසඳුම් ලබා දීම. මෙහිදී ප්‍රවේශ පාලනය එහෙම නැත්නම් ඇක්සස් කන්ට්‍රෝල් හා පරිගණකයේ ඇති සම්පත් ආරක්ෂා කිරීම සඳහා විවිධ මෘදුකාංග මගින් සපයන ක්‍රම සහ සේවා දක්වන්න පුළුවන්. ශක්තිමත් සහ අනුමාන කළ නොහැකි මූරපද භාවිතය කරන්න පුළුවන්. මේකෙදි සුදුසු පරිශීලක ගිණුම් එහෙම නැත්නම් গুপ্ত කේත එන්ක්‍රිප්ෂන්ස් කරන්න පුළුවන්.
ඉහත දක්වා ඇති ක්‍රියාමාර්ග මගින් ප්‍රවේශය පාලනය මෙන්ම හදිසි දත්ත නැතිවීම වලින්ද දත්ත සහ තොරතුරු අපිට ආරක්ෂා කරගන්න පුළුවන්. ගුප්ත කේතනය කර ඇති දත්ත වෙනත් පාර්ශවයක් අතර පත් වූහොත් එම දත්ත කියවීමට සහ කියවා තේරුම් ගැනීම නොහැකි නිසා නොහැකි ලෙස තමයි ඒව සකසලා තියෙන්නේ. මෙම ක්‍රමය විශේෂයෙන්ම ඉතා වැදගත් දත්ත sannivedanayේදී යොදා ගැනීම සිදු කරනවා. මීළඟට ප්‍රවේශය පාලනය කිරීම සඳහා භෞතික අගුල් භාවිතය පිළිබඳව සාකච්ඡා කරමු. මේකෙදී මෙම ක්‍රමයේදී දෘඩාංග ලෙස පවතින උපාංග සහ ක්‍රම භාවිතයෙන් පරිගණක පද්ධතිය සහ එහි ගබඩා කර ඇති දත්ත තොරතුරු සහ මෘදුකාංග ආරක්ෂා කිරීම කරනු ලබයි. මේ සඳහා භාවිතා කරන ක්‍රම කිහිපයක් තියෙනවා දුවේ පුතේ. පළවෙනි එක පරිගණකයේ ආරක්ෂිත ස්ථානයක ස්ථානගත කිරීම සිදු කරන්න ඕනේ. ඉතා සංවේදී සහ වැදගත් දත්ත තොරතුරු ආදිය ගබඩා කර ඇති පරිගණක සොර සතුරන්ගෙන් සහ අනවශ්‍ය පුද්ගල ප්‍රවේශයෙන් ආරක්ෂා කිරීම සඳහා පරිගණකයේ ආරක්ෂිත ස්ථානයක ස්ථානගත කිරීම සුදුසුයි. ඒ වගේම දෙවනියට දක්වලා තියෙනවා ආරක්ෂිත කැමරා පද්ධති. CCTV කැමරා සහ අනතුරු වැගවීමේ සංඥා එලාම් භාවිතය කිරීම කරන්න පුළුවන්. මේකෙදි තවදුරටත් අවශ්‍ය අවස්ථාවකදී නිරීක්ෂණය සිදු කිරීම ස්වයංක්‍රීයව හදිසි පණිවුඩ ලබා දීම වැනි ක්‍රියාවන් මෙවැනි පද්ධති මගින් සිදු කිරීම සිදු වෙනවා. මීට අමතරව ජීව මිතික මුරපද භාවිතය බයෝමෙට්‍රික් පාස්වර්ඩ් වර්තමානයේදී පරිගණක පද්ධතිවලට ප්‍රවේශවීමට හා පරිගණක විද්‍යාගාර ආදීහි දොරගුළු සඳහාද ඇඟිලි සලකුණු වැනි ජීවමිතික මුරපද බහුලව භාවිතා කරනවා. ජීවමිතික මුරපද සාම්ප්‍රදායික මුරපද මෙන් නොව අවසරලත් පුජ්‍යලයාගේ ඇඟිලි සලකුණු කටහඬ මුහුණ හෝ අක්ෂිකාචය වැනි දේක අනන්‍යතාවය හඳුනා ගැනීමෙන් පද්ධතියට ප්‍රවේශ වීමේ අවස්ථාව ලබා දෙනු සිදු කරනවා. මේකදී ඔයගොල්ලන්ට දක්වලා තියෙනවා රූපමය ආකාරයෙන් කොහොමද ජංගම දුරකථනයක් ලැප්ටොප් පරිගණකයක් සඳහා ජීවමිතික මුරපද භාවිතා කරන්න කියන එක. හරි එහෙනම් දුවේ පුතේ අද පාඩම අවසානයේ සාකච්ඡා කරලා අවසානයේ සාරාංශයේ විදිහට ඔයගොල්ලන්ට දක්වලා තියෙනවා පරිගණකය පද්ධතියට ආරක්ෂාව සැලසීමේදී දෘඩාංග සංරචකවල මෙන් මෘදුකාංග සංරචකවලද අපිට ආරක්ෂාව පිළිබඳ සැලකිලිමත් වෙන්න ඕන. මේකෙදි දෘඩාංග ආරක්ෂාවට තර්ජනය මතුව හැකි අවස්ථා කිහිපයක් තියෙනවා. හදිසි විදුලි විසන්ධි වීම, අධික විදුලි ධාරාවක් ලැබීම, පරිගණක පද්ධතියේ ඇතුළත අධික ලෙස රත් වීම, පරිගණකයක දෘඩාංග මත දූවිලි තැන්පත් වීම සහ කෘමි උවදුරු, ඒ වගේම සොර සතුරු උවදුරු. දෘඩාංගවල ආරක්ෂාව සඳහා අපිට ගන්න පුළුවන් ක්‍රියාමාර්ග විදුලිය නිසා පරිගණකයට සිදුවන හානිය අවම කරන්න ඕන. පරිගණකයේ ඇතුළත අධික ලෙස රත් වීම අවම කරන්න ඕන. භෞතික හානි වලින් පරිගණකය ආරක්ෂා කරන්න ඕන. සොර සතුරු උවදුරු වලින් ආරක්ෂා කරගන්න ඕන. මේ ආදී වශයෙන් පියවර රැසක් අනුගමනය කරන්න පුළුවන්. මීළඟට මෘදුකාංගවල ආරක්ෂාවට තර්ජනය මතුව හැකි අවස්ථා පිළිබඳ සාකච්ඡා කරා. ඒකෙදී අනිෂ්ට මෘදුකාංගවල ක්‍රියාකාරීත්වය, අනවසර ප්‍රවේශ වීම, හදිසි විදුලි බිඳ වැටීම්, ස්වභාවික ආපදා, ත්‍රස්ත උවදුරු ආදිය, මෙහෙයුම් පද්ධතිය ඇති විය හැකි ව්‍යාකූලතා, අහඹු ලෙස ගොනු මැකී යාම හෝ උඩින් ලියවීම. ඒ වගේම මෘදුකාංගවල ආරක්ෂාව සඳහා අපිට ගන්න පුළුවන් අනිෂ්ට මෘදුකාංගවලට එරෙහිව ආරක්ෂා සැපීම, උපස්ථ පිටපත් ලබා ගැනීම සහ ප්‍රවේශ පාලනය ආදී පියවර රැසක් අනුගමනය කළ හැකි බව අපි සාකච්ඡා කරා. හරි. එහෙමනම් දුවේ පුතේ වෙනද වගේම අදිනේදී පාඩම සාකච්ඡා කළ අවසానයි. ඒ තුලින් ඔයගොල්ලෝ දැනුමට යමක් එකතු කරගන්න ඇති කියලා මම විශ්වාස කරනවා. මීළඟ වීඩියෝ එකකින් අපි නැවත මේ වගේම අලුත් පාඩමක් සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙනවා. වීඩියෝ හා සම්බන්ධ වූ ඔබ සැමට සුබ දවසක්. ස්තුතියි.